යාළුවනේ මම අද කියලා දෙන්න යනවා ඔයගොල්ලන්ට කොහොමද හැක් නොකර අපි ගහපු මැසේජ් එක වෙනස් කරන්න කියලා. මම මේක කරන්න යන PC එක මම මේකට යොදාගන්නේ Google Chrome එක. මේකට අපිට ඕනෙම වෙබ් බ්‍රවුසර් එකක් මේකට යොදා ගන්න. ඒ වුණාට මම මේ වැඩේ කරන්න යන්නේ Google Chrome එකේ. මුලින්ම අපි Facebook ඕපන් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ කාගේ හරි ප්‍රොෆයිල් එක නමක් වෙනස් කරන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම ප්‍රොෆයිල් එකක් හොයා ගන්න ඕනේ. කාගේ හරි නම වෙනස් කරන්න ඕනේ කෙනාගේ. ඊට පස්සේ ඒ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා දැන් ඔයාලට පේනවා ඇති මේකේ මේ account එකේ නම තියෙන්නේ පැහැසර කවිදු කියලා. මම මේ හදන්නේ දැන් ඒ නම වෙනස් කරන්න. මේක කරන්න මුල් පියවර විදිහට ඔයාලා ඒ කීබෝඩ් එකේ තියෙනවා උඩම F11 කියලා බොත්තමක්. අන්න ඒක ඔබන්න ඕනේ. නැත්තම් අපිට පුළුවන් right inspect කියන ඔප්ෂන් එක දීලා මේ වගේ ප්‍රොෆයිල් එකක් පැත්තෙන් එනවා. ඒක ලබා ගන්න පුළුවන්. ස්ක්‍රීන් එකේ මාක් කරලා තියෙන සලකුණ අපි මවුස් එකෙන් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ හරියටම නම තියෙන තැන ගිහිල්ලා ක්ලික් කරන්න ඕනේ. ඔබට පේනවා ඇති එහා පැත්තෙනුත් පැහැසර කවිදු කියලා පේනවා. අපි ඊට පස්සේ ඒ මේ එහා පැත්තෙන් තියෙන පැහැසර කවිදු කියන එක ක්ලික් කරලා අපිට අවශ්‍ය නම මම ගහනවා ඉෂාන් මදුසංක කියලා. ඔබට පේනවා ඇති ඉෂාන් මදුසංක කියලා ඒ නම වෙනස් වෙලා තියෙනවා. නමුත් මේක තාවකාලිකයි. අපි මේක Chrome එක රිෆ්‍රෙෂ් කරාම ඒ නම කලින් තිබ්බ නමම වැටලා තියෙනවා පේනවා ඇති. අපිට මේ විදිහට සිලෙක්ට් කරන්න පුළුවන් ඕනම ටෙක්ස්ට් එකක් අපිට ඒක මාක් කරන්න පුළුවන් නම් විතරයි. නැත්තම් කිසිම ටෙක්ස්ට් එකක් මේ විදිහට වෙනස් ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ පාවිච්චි කරන ඔයගොල්ලෝ ගහපු ටෙක්ස්ට් එකක් එහෙම වෙනස් කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට. හැබැයි මේක ස්ථිර නෑ. ඒ වගේම තමයි මේක Facebook එකට විතරක් නෙමෙයි YouTube එකට Instagram ඕනම දෙයකට මේ විදිහ වැඩ කරනවා. ඒ වගේම දැන් මේ වීඩියෝ එක මෙතනින් අවසాన. මේ වගේ ඔයාලා නොදන්න දේවල් දැනගන්න මාව subscribe කරන්න, bell icon එක click කරන්න. ඒ වගේම වීඩියෝ එක like එකක් දාලා මේ වීඩියෝ එක ගැන මොකක්ද ඔයගොල්ලන්ට හිතෙන්නේ කියලා පල්ලෙන් පොඩි කමෙන්ට් එකක් දාන්න.